Hello guys, සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මං ඔන්න අදත් අරගෙන ආවා ඔයාලට ගෝල්ඩ් වල ප්‍රයිස් එක ලයිව් අප්ඩේට් එකකින්. සිංහල මනි ටෝක්ස් YouTube නාලිකාව වෙත සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත්. ඉතින් ඔයාලට අද දවසේ ගෝල්ඩ් වල ප්‍රයිස් එක කොහොමද අප්ඩේට් වෙන්නේ කියලා ඔයාට ලයිව් අප්ඩේට් එකකින් මං අරගෙන ආවා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා එන ගමන් අපේ YouTube නාලිකාව තාමත් ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම යාළුවන්ටත් ෂෙයා කරන්න. මතක ඇතුව වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යමු. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මේ තියෙන්නේ අද දවසේ ගෝල්ඩ් වල ප්‍රයිස් එක ලයිව් අප්ඩේට් එකක් මගින් අප්ඩේට් වෙන විදිය. ඒ වගේම කැරට් 24, 22, 21 ගෝල්ඩ් වල ප්‍රයිස් එක මෙතනින් බලා ගන්න පුළුවන් ලයිව් අප්ඩේට් එක මගින්. ඒ වගේම මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙන්නේ කැරට් 24 ග්‍රෑම් එකක් සහ කැරට් 22, කැරට් 21 යන ආදී වශයෙන් ග්‍රෑම් එකක මිල තමයි මෙතෙන්දී ලයිව් අප්ඩේට් එක මගින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අද දවසේ ලයිව් අප්ඩේට් එක මගින් ඔයාට බලා ගන්න පුළුවන් කැරට් 24 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 48,100ත් 48,200ත් අතර තමයි අද දවසේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම කැරට් 22 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 44,100ත් 44,200ත් අතර තමයි ගෝල්ඩ් වල ප්‍රයිස් එක අප්ඩේට් වෙන්නේ. ඒ වගේම කැරට් 21 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 42,100ත් 42,200ත් අතර තමයි කැරට් 21 ගෝල්ඩ් ග්‍රෑම් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අද දවසේ USD එකක ප්‍රයිස් එකත් ඔයාට බලා ගන්න පුළුවන් මෙතෙන්දී ලයිව් අප්ඩේට් එක මගින්. ඒ වගේම ඔයා ලංකාවෙන් පිටත නම් ඉන්නේ ඔයාට පුළුවන් USD එකක් අද buy and sell කරගන්න පුළුවන් 309ත් 310ත් අතර ඔයාට buy and sell කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා ලංකාව තුල ඉන්නවා නම් ඔයාට පුළුවන් USD එකක් මිලදී ගන්න හෝ විකුණන්න ඔයාට පුළුවන් 315කට. ඉතින් ගයිස් මං දැන් මෙතෙන්දි කතා කරන්න යනවා හරියටම රන් පවුමක මිල කීයද කියලා. ඉතින් ඔයාට කලින් බලා ගන්න පුළුවන් වුණා කැරට් 24, 22, 21 වගේ ගෝල්ඩ් ග්‍රෑම් එකක ප්‍රයිස් එක තමයි ඉහත ලයිව් අප්ඩේට් එක මගින් බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් මෙතෙන්දි කතා කරන්න යන්නේ හරියටම රන් පවුමක අද වටිනාකම ඔයාට මෙතෙන්දි ගණනය කරන එක තමයි මෙතෙන්දි වෙන්නේ. කැරට් 24 ගෝල්ඩ් ග්‍රෑම් එකක ප්‍රයිස් එක වෙනවා 48,188යි 744ක් වෙනවා. ඒ වගේම රන් පවුමක් ඔයා දන්නවා දැනටමත් ග්‍රෑම් 8ක් තමයි රන් පවුමක් කියන්නේ. එතකොට මේක 8න් වැඩි කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් 3,85,507ක් වෙනවා කැරට් 24 ගෝල්ඩ් පවුමක මිල. ඒ වගේම කැරට් 22 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 44,236යි 799ක් වෙනවා. එතකොට කැරට් 22 රන් පවුමක් වෙනවා 3,53,895ක් වෙනවා. ඒ වගේම කැරට් 21 ගෝල්ඩ් ග්‍රෑම් එකක් වෙනවා 42,164යි 789ක් වෙනවා. එතකොට මේක 8න් වැඩි කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කැරට් 21 රන් පවුමක මිල 3,37,319ක් වෙනවා. ඒ වගේම කැරට් 18 රන් ග්‍රෑම් එකක මිල 36,141යි 733ක් වෙනවා. ඒක 8න් වැඩි කරාට පස්සේ අපිට කැරට් 18 රන් පවුමක් වෙනවා 2,89,130ක් වෙනවා. ඉතින් ගයිස් ඔයාට බලා ගන්න පුළුවන් වුණා අද දවසේ කොහොමද රන් පවුමක හරියටම මිල මෙතෙන්දි බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ඔයා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අද වගේම හෙටත් live update එකක් මගින් අරගෙන එනවා කොහොමද හෙට දවසෙත් රන් පවුමක හරියටම මිල කීයද කියන එක පිළිබඳව. එහෙනම් ගයිස් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාට සුබ දවසක් වේවා. Good luck..